සුබ දවසක් යාළුවෝ හැමෝටම. ඉතින් මේ තියෙන්නේ තව මුදල් හොයන්න පුළුවන් සුපිරි සයිට් එකක්. ඉතින් මේකේ රෙජිස්ටර් වෙන්නේ කොහොමද කියලා මුලින්ම බලමු. හොයන සල්ලි බැංකුවටම ගන්න පුළුවන්. මුලින්ම ඔයාගේ ෆෝන් නම්බරේ දෙන්න. ඊට පස්සේ ඊමේල් එකක් දෙන්න වැඩ කරන. ඊට පස්සේ තමන්ට කැමති පාස්වර්ඩ් එකක් දෙන්න. මතක හිටින පාස්වර්ඩ් එකක් දෙන්න. ඊමේල් එක දුන්නා. ඊළඟට පාස්වර්ඩ් එක දුන්නා. ඉතින් මේ සයිට් එකට ලොග් වෙන්න මම ලින්ක් එක දාලා තියන්නම් ඩිස්ක්‍රිප්ෂන් එකේ. ඒ ලින්ක් එකෙන් එන්න. රුපියල් 200ක මුදලක් මුලින්ම හම්බ වෙනවා මට මතක හැටියට. ඔව් 200ක්. ඉතින් මෙතෙන්ට ඊමේල් එකක් දෙන්න. ඊළඟ සයිට් එකට යමු. සයිට් එකට ගියාම මෙන්න මේ විදියට ඔයාලට බලා ගන්න හම්බෙන්නේ. ඉතින් මේකේ 200ක් හම්බෙලා තියෙනවා මට සයින් අප් වුණාට පස්සේ. මේ ඔයාලට පේන්නේ recharge, withdraw, team, invite link එක ෂෙයා කරලා මුදල් හොයන්න පුළුවන්. මුදලක් මේකට දානවා නම් මේ තියෙනවා පැකේජ් ගන්න තමන්ට කැමති. මේ පහළට ගියම් බලා ගන්න පුළුවන්. 3000, 5000, 10000 මේ විදියට පැකේජ් එකක් අරගෙන වුණත් ගාණක් හොයන්න පුළුවන් දවසට. ඉතින් සයිට් එකට ලොග් වෙලා බලන්න. මේ විදියට තමයි බලා ගන්න හම්බ වෙන්නේ. 200ක් පෙන්නනවා මගේ. එතනින් ට්‍රාන්ස්ෆර් කරගන්න පුළුවන් බැංකුවකට, ඔයාගේ කැමති බැංකුවකට, තියෙන බැංකුවකට. යාළුවන්ට ෂෙයා කරන්න ලින්ක් එක ෂෙයා කරලා ගාණක් හොයා ගන්න පුළුවන්. මුලින්ම මුදල් දාන්න යන්න එපා. ඉතින් මේ මෙතන තියෙන විස්තර දින 90ක් තමයි මේක වළංගු වෙන්නේ. 3000 පැකේජ් එක ගත්තොත්. ඔයාලා බලන්න රෙජිස්ටර් වෙලා අනිවාර්යෙන්ම මම ලින්ක් එක චැනල් එකේ, මගේ චැනල් එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ වීඩියෝ එක, මේ වීඩියෝ එකේ කමෙන්ට් එකේ පළවෙනි කමෙන්ට් එකේ දාලා තියන්නම්. ගිහින් රෙජිස්ටර් වෙන්න, යාළුවන්ට ෂෙයා කරන්න. ඉතින් කලිනුත් මම මේ වගේ වීඩියෝ එකක් දැම්මා, ඒකත් බලන්න. ඒක නම් ලංකාවේ සයිට් එකක්. ඒකෙත් අපිට ඕන වෙලාවක විත්ඩ්‍රෝ එකක් ගන්න පුළුවන්. අවම 350ක් වුණාම මේකේ නම් 500යි. ඉතින් මම මෙතනින් තමයි ලින්ක් එක ෂෙයා කරන්නේ. ඉතින් මෙතනින් ලින්ක් එක කොපි කරගෙන ඉවර වෙලා යාළුවන්ට ෂෙයා කරන්න. ෂෙයා කරලා ගාණක් හොයාගන්න. එහෙනම් නැවත මේ වගේ සයිට් එකකින් හමු වෙමු. ජය වේවා.